අවිකාල හං හං තේන්දු ගිරිකාල දේශේ ගිරිකාල දහසකට වෙන්නවා උන්වහන්සේගේ වරේ උපන් ඒ වේලාවට ලේ මදන රතිකාමී යක්ෂණීන් පිරිවරාගෙන පයට. නීල මරුවේ කාමන යක්ෂයන් පිරිවරාගත් වේලාවේදී අමන සෝන යක්ෂයා යක්ෂා වේදීන් කරන වේලාවට ගොඩින් බරා යුද්ධ කෙන්නේ 380ක් වේලාවේ 88 සියනක් උසා සිද්ධහසක් පිරිවර ඇති සිද්ධ මහසෝන් ලේසෝන් ජයසෝන් අමුසෝන් දේවතාවුන් වහන්සේ අමුසෝනට පැන. ඇතෙකු අල්ලා ලේ රුදුර උරාබී උර තුලක බොම් වාහන පිට නැගී යන මේ නළලවට බහින වේලාවේදී වෙසමුණි රජුරුවනේ වහන්සේ ස්වාමීනි මට වරයක් දෙන්න ඕනයි කියා ඉන්න වේලාවට මේ නළල පිළිකාවයක් තියෙන පිළිගන්නට රුදුරු කාමිනේ නරබිලි අවතාරයක් ගන්නට වරදිනවයි කිව්වා කියලා හත්තල් ලග්ගසා පොළොව ලග්ගසා ආවේශයෙන් පැන නගින වේලාවේ ඇති ගජෙකු කටින් අල්ලා ලේ උරා බිබී වැළසෙනා වූ මහා සෝන් දේවතාවුන් වහන්සේ අදත් මේ ගියට ගේ දොරට වත්තට භූමියට අඹුවන් දරුවන්ට කළ වින බන්ධන අන වින කේම සෝනියන් හැත්ත විලවරිය ශාසනය කරවාගෙන තම ප්‍රාණ දරුව පංචස්කන්ධ වලින් වදහසක් දෙන්නවාගෙන නමට නම ලියා අරූපෙට කටු ගසා යඳලා කිඩාරම් අලගෙන රුවට රුව කපාගෙන එලිපත්ත ලිප ලිග්ගල් යටලවා තඹ පිටා වානේ තාරුණ රුවාල වන්දගත්තාය. ඇතුල් පන්තියේ පිට පන්තියේ නීචකොළ පිලකා මරුදාටක් ඇල්ලුවා නම් රොඩි කාමයක් නියන්නේ පිරිවරාගෙන මිනි සම්නිබන්ධනේ කලවින බන්ධන අපිට පෙරළු හතුරක් හතුරියක් හතුරක් හැතිරියක් ඇදුරක් ඇදුරියක් චීවරධාරයෙක් සමනයෙක් දේවාල කපුවෙක් දේවාල ගෑණියෙක්. ඇති වින කල වීනං උන්ගේ හැත්ත බුරුත්ත පිටින් යන්න සිද්ධ මහා සෝන් දේවතාවුනේ වහන්සේගේ කැප කර දෙන එදා හිවර රුසිවර නම දෙනක් ඒ කරවා ගත්ත මහා හැල පුහුල් තීන්දුවයි. අද මා කපන්නේ දේවතාවෝ. මානවේ මේ සભය සිටිනා නෙවෙයි මාගේ අඹුවන් දරුවන් නෙවෙයි මාගේ මවුන්පියන් නෙවෙයි මේ සભය සිටිනා දරුවන් නෙවෙයි. විනකර අදුරා විනකල හතුරා බිලි ගන්න කාමරාක්ෂ මරු දේවතාවී මරුවන් හඬ ගසාගෙන මුලේ බොටුව උරාරි බොන්න තුන් පැය මුක්කාලේ ඉරුමුදුන් කාම යක්ෂයාට බාර කරනවයි. ප්‍රාණ පංචස්කන්ධේ බිලි කාම යක්ෂණීට බාර කරනවයි. ලේ මට ලේ මසට නහර මරු යක්ෂයාට බාර කරනවයි. කාන්දී කුලල් රොඩි කාම යක්ෂණීට බාර කරනවයි. හොර සරුවාංගේ වෙලාගත් වින කළ හැදුරාගේ ඇදුවන්ගේ ළමයි පැටයෙන් අඹුවන් අඹු දරුවන් බඩවැලේ දරුවන් බඩවැලේ කුණු වෙන්න දේවතාවුනි වහන්සේ අදත් මේ පෙරළුම් පිට හැරී යන්න. මල ඉර බැසා මල ඉරා කුමාරයා වේලාවට මුදුන් ඉර පායා මල ඉර බැස යන වේලාවේ මරු යකා යක්ෂණේ ගොසින් අල්ලා බොටුවලේ සීරි උරාගන් ජීව ජීව යස්මා ඕම කාම රූප වඩ්ඩියාසේ ඕම් මරු බිල්ලේ නීල භගවතී කදිර මරුනියා වෙට්ටු විනීන කාමී නීච කුලම් පර්වතේ වාසස්ථානයේ කරන එලක රොඩියාගේ උපුල්ලාපු ගලපල යක්ෂයානේ පුල්ලාපු ගලපලෙන් උපන් ආකාරයෙන් රොඩි කාම යක්ෂණී ගෙඩි සමක් ගැටගෙන මිනි සමක් පෙරවාගෙන ගජ සමක් කටින් දෑගෙන ගරන වේලාවට ගජ හැම යමක උරුලයක් කියවන්නේ මිනි හැම පිට පය ගැහුවා ඥාමෙන් ආනුභාවයෙන් අදත් වින කළ තුරා වින කළ හතුරා සිද්ධ මහා සෝන් ලේ සෝන් ජය සෝන් අමු සෝන් දේවතාවාට බාරයි. ඉරුමුදුන් දේවතාවාට බාරයි. මිනි කාම යක්ෂණීට බාරයි. රතී කාම යක්ෂණීට බාරයි. ලේ කාම යක්ෂණීට බාරයි. රුදුරු කාම යක්ෂණීට බාරයි.. නීච කුල යක්ෂයාට භාරයි. අද මා සිටින්නේ බුදුන්ගේ වජිරාසනය මස්තකය සාම සක්වළේ දැයි සිටින්නේ කොයි ආකාර දුහුයල්ලේදී. නීච කුල පර්වතග්‍රේ ආකාශයෙන් බලාගෙන ආ වූ තෝ හරලියාය තෝ හරලියාය තෝ නිකමාය තෝ නිකමාය තෝ කළ වින තොට වැදියන් මරුවල තීන්දු තෝ ගෝල කක්කාලිය එක්කයි තෝ කළ තෝලාකින් වේලාවට රීත අග්‍රේ නුවර නීච කුල පර්වතයේ වැසෙන්නා ඕ නීච කුල බිලිකාමියක් නීච කුල වල රොඩියාමරා ගෙරිසමක් ඇදගෙන ගෙරිසමක් පෙරවාගෙන මිනී කරත්තේ දිව්‍ය ලක්ෂ කැප කර දුන් ආග්නේ නීච කුල බින්දය මා කැප කරන්නේ. ඊසනෙන් දීසනෙන් මේ බබා සිංහුන් අඹුවන් දරුවන්ගෙන් නමට ලෙයට සම්බන්ධ ලෙය ඥාති එක්ක ප්‍රාණ යාතේද අඹුවෙක්ද දරුවෙක්ද මවෙක්ද පියෙක්ද නොසිතවා අද මේ පෙරළුම උන්ට පෙරලන්නේ. උන්ගේ දරුවන්ට පෙරලන්නේ, උන්ගේ වරිගයාට පෙරලන්නේ. තනෙන් දිට්ඨිගම් බලාගන්න නීච කුල යාමනේ ඔන්න ඉදා පෙරළුම් පළ පළ දෝස්මා ඕන්නල්ල තාමේ ඕන් ඊශ්වර කොණ්ඩු කාමී අයියා ගුණකා මරු දේස් දේස් අලිපෝ දේස් කල්ලු ගානේ කී විනය යක්ෂයා ඔන්න බිල්ල කෙලගෙන් වර වර තෝස්මා. ඒ ගෙදර ඉන්න කට්ටිය මං කපන්නද? ඔව් අම්මා නැත්තම් පියන්ට නෙවෙයි මේ සભේ ඉන්නා මේ මෑණියන්ට නෙවෙයි, මේ ආපු ඉන්නා වූ සියලු දෙනාට නෙවෙයි. Tamanට වින කළ හතුරෙක් හැතිරියෙක් නැත්තම්, ඇදුරෙක් ඇදුරියෙක් නැත්තම්, චීවරධාරියෙක් නැත්තම්, ශ්‍රමණයෙක් නැත්තම්, කපුවෙක් නැත්තම්, කපු ගෑණියක් නැත්තම් මේ හැත්ත පුරුත්ත විසින් අප විසට කරා වී නම් අපේ මේ අහිංසක දරු පවුල සුණු විසුණු කරවා දෙන්න, මේ ගේ දොර සුණු විසුණු කරවා දෙන්න, අපි කරන්නා ආ ව්‍යාපාර සුණු විසුණු කරවා දෙන්න, අපේ රැකී රක්ෂා දුෂ්කර කරවාගෙන මිනියක් එකකට මිනියක් උස්සන්ට මේ ගෙදරින් වැඩ සිද්ධ කරාවී නම් ගුරුකම් බන්ධන කර ඇදුරෙක් ඇදුරියෙක් ඇත්තා නම් අද දිනේ මේ කරා වූ යාග හෝම ශාන්තියන් පවත්වා උතුම් වූමහසෝන් දේවතාවුන් මේ වහන්සේගේ නාමයට මිනී බිල්ලක් කැප කරගෙන අමුසොහොනක දපන්නාසේ ඡායා රූපයකින් මිනී වලක දපාගෙන කැපුවා වූ අපිට තීන්දුවත් අද මේ මහසෝන් දේවතාවුන් වහන්සේට බාර කරලා කපන්නා වූතොඉඳුවත් ඒ ආකාරයෙන්ම අප කරන්නා වූ මේ අපගේ ජීවිත ආරක්ෂා කර ගැනීම පිණිස අපට හතුරුකම් කරාපු හැතිරියෙක් නැත්තම්, හතුරෙක් නැත්තම්, ඇදුරෙක් නැත්තම්, ඇදුරියෙක් නැත්තම්, චීවරධාරියෙක් මුඩු මහණෙක් නැත්තම් මුන්ගේ හැත්ත බුරුත්ත පිටින් සුන් විසුණු වෙලා කල්වල්ලට පයින් ගැහුවාසේ, පොල්වල්ලට පයින් ගැහුවාසේ, ඉදිවල්ලට පයින් ගැහුවාසේ මුන් අකාමකාගෙන කාභාෂණියා වෙලා සුන් වෙලා ඇස් දෙකට පේන්න, කන් දෙකට ඇහෙන්න, කඩයක් කඩයක් ගානේ, පිලක් පිලක් ගානේ, මාවතක් මාවතක් ගානේ, පාරක් පාරක් ගානේ, නගරයක් නගරයක් පානේ, කටින් කටින් කිය කියාගෙන මුන්ට යන්න හිඟා නොකා හිඟා කන්න සිද්ධ වෙලා මුන්ට ජාතක උපන් දරුවෙක් බඩවැලේ උපදිනවා නම් උන්ගේ බඩවැලේ දරුවා බඩවැලේ කුණු වෙලා මුන් යන්නා රථයක් වාහනයක් හෝ පෙරලිලා මුන්ගේ මස් කැදිලි බල්ලන්ට කපුටන්ට අහුලන්න සිද්ධ කරවා දීලා අපට මේ කලවින බන්ධන අදින් තෝන්ති වෙලා සුන් වෙලා අකුලෝගෙන ගොහින් මල ඉර බා යන්නා බැසුනාසේ උන්ගේම සිය දරු පවුල මේ ඉර බහින්නාසේ උන්ට වැදිලා අපට මේ කරා වූ යාග හෝම ශාන්තියෙන් සිතක් ශාන්තියක් අභිවෘද්ධියක් උදා වෙලා දියුණුවක් යහපතක් උදා වෙලා සමගිය සමාදානයක් ඒකාන්තයෙන්ම ලැබේවා කියලා හිතින් හිතාගෙන තමන්ල ඔහොම ඉඳගෙන අලු පුහුලට තද ගහන්න එපා, මූණ පිහ ගහන්න තුන් සැරයක්. කට්ටියත් එක්කම. දහමහා දෝෂී නිවාරණයි, අසූ මහා දෝෂී නිවාරණයි, කෝටියක් දෝෂී නිවාරණයි. තීන්දුවේ වත්ත සිව් කොනේ සිව්වර දිවි වැසෙති, ගත්ත පුහුල පේ කර සුරතට ගනිමි. හැත්තවුගේ සුල මුලයන් වෙනසේ කැත්ත ගහමි වින පුහුලට දුන්. කටවර දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේගේ ප්‍රධාන කොටස් ගාව අල්පේ ශාක්‍ය මහේ ශාක්‍ය 33 කෝටියක්. ඔක තියලා ඉන්න පුතේ. ඔය ෆෝන් දැන් වීඩියෝ කරන්න බෑ නෑ. කෝටියක් දිව්‍ය රාජෝත්තමයන්න් වහන්සේලාගේ දේව පිහිටත් ආශිර්වාද ලෝතුරා බුදුන්ගේ සරණ ලබා ඉන්නා මොහොතක මේ දරුවන්ට අනවිනයක් බන්ධනයක් කරවාගෙන රුවට රුව කප්පාගෙන හොඬල කිඩාරම් කළුගස අල්ලගෙන ගෙන්නවාගෙන රත්න ගිතිවල් ගෙන්නවාගෙන පැන්නුම් පන්නවාගෙන හොඬල කිඩාරම් වල රුවට රුව කප්පවාගෙන අනවින බන්ධන කටුකර පැඟිරි කටු රොඩු එකට රණසහග්නි කරවාගෙන පස්ලෝ කටු වලින් ගිනි කරවා තියන්නා වූ නම් ඇදුරෙක් ඇදුරියෙක් අපිට අපේ ස්ථානයට භූමියට විනයක් බන්ධනයක් කරවා තියෙනවා නම් යකුන් යක්ෂණියන් පිරිවරා ගත්තා වේලාවක සමගිය සමාදානය සෞභාග්‍යයක් මේ ගෙදර නැති කරලා හොඳින් යහපතෙන් උන් මගුල් නටාලා මගුල් කාලා ඉන්නා වූ වෙද දුකක් ගින්නා දුන්න 70 වරිගයා නැත්තම් මුන්ගේ 70 පිටින් ළමයි පිටින් දරුවන් පිටින් අමුවන් පිටින් අකුලෝකට සුන් සුණු වෙලා යන්නේ මේ කපන්නා හොඬල් තීන්දුවෙන් අපට හැරි හතක් යහපතක් උදා වෙලා වින කර ඇදුරෙක් වින කර හතුරෙක් වින කර හතිරියක් වින කර ඇදිරියක් නැත්තම් දේවාල කපුවේ දේවාල ගෑණිය චීවර ධාරියෙක් නැත්තම් මුන්ගේ සියගතේ ගිනි බූරු දැමුවාසේ ගිනි කටින් ගිනි නගි නගි නෙතින් ගිනි නගි නගි මුන් දෙයි හාමුදුරුවන් වහන්සේලා දේව නඩුව බලා හිටිනවා නම් යකුන් යක්ෂණියන් මේ නඩුව බලා සිටිනවා නම් ඉෂ්ඨකාමී දේවතාවුන් වහන්සේලා මේ නඩුව බලා සිටිනවා නම් මුන්ගේ 70 වර්ගයේ එක් වේලෙන් දෙවේලෙන් තුන් වේලෙන් තුන් දවසෙන් හත් වේලෙන් හත් දවසෙන් මෙපිට ඇස් දෙකට පේන්න කන් දෙකට ඇහෙන්න අනේ අපොයි කියන්න අඬාසාගෙන මුන් පිටින් සුන් ඉසුණු වෙන්න අද මේ කපන්නා වූ හොඬලල තීන්දුව දෑතට දෙවස අක්මන් මං ප්‍රාන්තයේ සාතරේ ප්‍රකවතේ වරන් දුන්නා වූයවුතගිරි බිසෝන් වහන්සේගේ කුසේ උපන් ඔඩි වඩිග දේශයේ වඩිග රජුරවන්ට ජාතක වූ සිද්ධ ඔඩ්ඩිස කුමාර එදා මණිප්පාල බිසෝන් වහන්සේට විනකර වසවර්තිකා විනකර ආඥාවෙන් කැපුවා රුදුරුවන් ඒ වසවර්තියාගේ ඉස දෙපුලක රුවන් කඩුවයි අද අත තියෙන්නේ. ඒ ආනුභාවයෙන් ආඥාවෙන් දෙවොදෙවි හාමුදුරන් වහන්සේගේ නාමයෙන් මහා භද්‍රකාලි මෑණියන් වහන්සේ තුරු හත් කට්ටුවක් පිරිවරාගෙන මහා කඩවර දේවතාවුන් වහන්සේ තුරු 35 කඩවර පිරිවරාගෙන ගත්ත ආඥාවේ ආනුභාවයෙන් ඔඩ්ඩිවදිගදී හාමුදුරුවන් වහන්සේ එදා කපු තීන්දුව අද කපලා තුන් විසුණු කරවා යහපතක් අපට උදා වෙන්නේ හතුරු නසා දෙන්නේ කියලා හිතින් හිතාගෙන තමන්ට යහපතක් තමන්ගේ සාමියාට තමන්ගේ සාමි දියණියට දරු පැටවුන් දෙපළ මේ ගේ දොරට කරන කියන රැකී රක්ෂාවන් වලට වෙළහෙළඳාම් වලට..